සතුට සැනසුම පිරි වාසනාවන්ත දවසක්. සිනහබර ඔයාලා හැමෝටම. මගේ හිතවතියන් දෙන්නෙක් වෙනුවෙන් මගේ අතින්ම හැදුණු රසබර කෑම වේලක් අරගෙනයි අපි අද ඔයාලගේ ගෙදරට එන්නේ. උයන්න පිහින්න කලින් ඒ වෙනුවෙන් අපිටත් පුංචි පෙළඹවීමක් තියෙන්න ඕනනේ නේද? ඒ හින්දා ඉඟුරු දාපු ප්ලේන් ටිකක් රස බලන ගමන් උයන පහේ ටික ලං කරගමුකෝ. මේ හදිස්සියේ හිතවතියන්ට කෑම හදන්නේ මොකද කියලා ඔයාලත් හිතනවා ඇති. ඇත්තටම මේ නංගිලා දෙන්නම මේ දවස්වල දරු සම්පතක් බලාපොරොත්තුෙන් ඉන්න අම්මලා දෙන්නේ. කෑම අරුචිය දැනෙන ඒ කාලෙදී එයාලට ආසාවෙන් කන්න පුළුවන් විදිහට බත් කටක් දෙන්න පුළුවන් නම් කාන්තාවන් වෙන අපිටත් ඒක මොනතරම් හිතේ සැනසීමක්ද? මං එයාලට හදන්න හිතාගෙන ඉන්නේ බාස්මති හාලින් බතකුත් එක්ක ඇඹරැල්ල මාළුවක්, බෝංචි කිරට, පරිප්පුත් කිරට, වෙජිටබල් සැලඩ් එකක් එක්ක කච්ච කරවල බැදුමක්. ඔයාලත් මේ ආහාර වේල හැදෙන විදිය බලන්න කැමති නම් රැඳිලා ඉන්න කොහොමම. අපි මුලින්ම මේ විදිහට ඇඹරැල්ල මාළුව හදාගමුකෝ. පරිප්පු කරිය මං හදාගන්නේ මෙන්න මේ විදිහට.
අපිට ලැබුණු මේ කෙටි ජීවිත කාලය තුළ තවත් කෙනෙක්ගේ ජීවිතයක යහපත සහනය වෙනුවෙන් අපේ කාලයෙන් ශ්‍රමයෙන් බිඳක් වෙන් කරන්න පුළුවන් නම් ඒක තමයි අපි ලැබපු මිනිසක්කම. එහෙම නේද? බෝංචි මේ විදිහට කපා ගත්තාම කරල ඇතුළ නරක් වෙලා තිබුණත් අපිට ඒක හොයාගන්න පුළුවන්. මං කරවල බැදුමක් හදාගන්න විදිය නම් ඔයාලා මීට ඉස්සෙල්ලා මගේ වීඩියෝ වලින් දැකලා තියෙනවනේ. මේ කෑම වේලේ වර්ණ සංකලනයට, ඒ වගේම කෑම රුචිය වඩවන්න, ඒ වගේම අපිට අවශ්‍ය වෙන විටමින් සහ කංජ ලවණ වගේම අනිකුත් පෝෂ්‍ය පදාර්ථ වෙනුවෙන් අපි එළවලු සලාදයකුත් මේ විදිහට හදාගමුකෝ.
මුදවපු කිරි ටිකකට අබ ක්‍රීම්, දෙහි ඇඹුල්, ගම් මිරිස්, ලුණු එකතු කරලා හොඳින් කලවම් කරගෙන සැලඩ් ඩ්‍රෙසින් එක හදා ගන්නවා. තඹගත්ත බිත්තර කීපයකුත් මේ විදිහට කපාගන්නේ අපි සැලඩ් එකට එකතු කරගන්න. ඇත්තටම මගේ හිතවතියන් වෙනුවෙන් හදපු මේ කෑම වේල බොහොම රසට තිබුණා. ඒ අයත් මට ඒ ගැන කිව්වා. එහෙනම් ඉදිරියටත් මාත් එක්ක රැඳෙන්න කැමති නම් මගේ channel එක subscribe කරන්න. යාළුවන්ටත් බලන්න share කරන්න. like එකක් දාන්නත්, comment එකක් දාන්නත් අමතක කරන්න එපා. ගිහින් එනකම් සතුටින් පරිස්සමින් ඉන්න.